ඔන්න අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලා හැමෝම වගේ කන්න කැමති රසම රස කෑමක් ගැන. ඒ තමයි ෆ්‍රෙන්ච් ෆ්‍රයිස්. හැබැයි ඉතින් මේ දේවල් පිටතින් සල්ලි දීලා අරගෙන කනවට වැඩිය හොඳයිනේ අපි ගෙදරදී සෞඛ්‍ය ආරක්ෂිතව පිරිසිදු හදලා කන එක. ඉතින් අද මම හිතුවා ඔයාලට කොහොමද මේ ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් කඩේ රසටම ඒ විදිහට ක්‍රිස්පි විදිහට කොහොමද මේක හදාගන්න කියලා දෙන්න රහස් අමුද්‍රව්‍යකුත් එක්කම. එහෙනම් අපි දැන් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මම මුලින්ම සාමාන්‍ය ප්‍රමාණය අලගිඩි 3ක් අරගෙන තියෙනවා පොත්ත ඉවත් කරගෙන. මේ අලගිඩි 3ේම බර වෙන්න ග්‍රෑම් 720ක්. ඉතින් දැන් මම කරන්න හදන්නේ මේ අලගිඩි 3ම තීරු විදිහට කපා ගන්න. හැබැයි මම මේ අල තීරු ටිකක් මහතට තමා කපා ගන්න. ඒක ඔයාලගේ කැමැත්ත අනුව කරගන්න පුළුවන්. මේ විදිහට ඉස්සෙල්ලාම පෙති කපාගෙන පස්සේ තීරු විදියට අලගිඩි 3ම කපා ගන්න. ඔයාලට පේනවා ඇති මේ එක අල තීරුවක් කොච්චර මහතට මම කපාගෙන තියනවද කියලා. එහෙම කපාගත්ත අල තීරු ටික මේ විදිහේ පිරිසිදු බෝල් එකක් අරගෙන දාගන්න. දැන් මම මේ බෝල් එකට වතුර දාලා හොඳට අල ටික හොද ගන්න තමයි හදන්නේ. ඉතින් මේ විදිහට අල ටික දෙපාරක් විතර හොද ගන්න ඕන අලුත් වතුර දාලා. හොදපු වතුර ටික මේ විදිහට පෙනේරයකින් පෙරා ගන්න ඕන. ඊට පස්සේ ආපහු මේ අල ටික තව පාරක් හොද ගන්න. ඔයාලට මම මේ ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් කන්න පුළුවන් රසම රස චීස් සෝස් එකක් හදන හැටිත් කියලා දෙනවා. ඉතින් වීඩියෝ එකේ දිගටම රැඳී ඉන්න මම පෙන්නන්නම් කොහොමද ඒක හදන්නේ කියලාත්. දැන් වතුර එකක් ලිපේ තියලා වතුර ටික හොඳට පැහෙන්න දුන්නාම ඔයාලට පුළුවන් අපි අර හොදගත්ත අල ටික ඔක්කොම මේකට එකතු කරලා තම්බ ගන්න තමයි හදන්නේ. ඉතින් මද ගින්නේ මේ ටික තම්බ ගන්න ඕන. මම මේකට තව ලුණු මේස හැඳි භාගයකුත් එකතු කරගන්නවා. එකතු කරලා වහලා මද ගින්නේ මේක හොඳට තම්බ ගන්න ඕන. ඔයාලා මෙතෙන්දි මතක තියාගන්න ඕන දෙයක් තමයි අල ටික ගොඩක් වැඩිපුර තම්බ ගන්න හදන්න එපා. සාමාන්‍ය ප්‍රමාණයට තැඹුණාම ඇති. විනාඩි 3-4ක් ගියාම ඔයාලට පුළුවන් එක අල තීරුවක් අරගෙන චුට්ටක් කඩලා බලන්න. ඒක කැඩෙනවා නම් ඒ ගාන ඇති. ඕනට වැඩිය තම්බන්න ගන්නත් එපා. දැන් පුළුවන් මේ තම්බගත්ත අලවල වතුර ටික ඉවත් කරගන්න මේ විදිහට. දැන් මම වතුර ඉවත් කරගත්ත අල තීරු ටික මේ විදිහට පිරිසිදු රෙදි කෑල්ලක් උඩට දාගන්නවා. ඒ දාගන්නේ තවත් මේ අල තීරු වල වතුර ගතිය තියෙනවා නම් ඒ වතුර ටිකත් මේ විදිහට තෙත මාත්තු කරගන්න පුළුවන් ඔයාලට. මම එක අල තීරුවක් ඔයාලට කඩලා පෙන්නන්නම්. ඒක තැම්බිලා තියෙන විදිහ ඔයාලට පේනවා ඇති. දැන් මේ විදිහේ පිරිසිදු බෑග් එකක් අරගෙන ඔයාලට පුළුවන් අපි හදාගත්ත අල තීරු ටික ඒක ඇතුළට දාගන්න. ඉතින් බෑග් එක චූටි බෑග් එකක් නම් තියෙන්නේ. දෙපාරකට හරි අල තීරු ඔක්කොම දාගන්න. මම මේ වීඩියෝ එක මුලදී ඔයාලට කිව්වා මතක ඇති අලවල ක්‍රිස්පි ගතිය හදාගන්න සීක්‍රට් ඉන්ග්‍රීඩියන්ට් එකක් මම කියනවා කියලා. ඉතින් ඒ තමයි කෝන් ෆ්ලවර්. කෝන් ෆ්ලවර් තමයි මම මේකට එකතු කරගන්නේ. ඉතින් මේ ගත්ත අලවල ප්‍රමාණයට කෝන් ෆ්ලවර් මේස හැඳි 2ක් ඕන කරනවා. දැන් ඉතින් ඔයාලට මේ පේන විදිහට කෝන් ෆ්ලවර් මේ බෑග් එක ඇතුළට දාලා හොඳට හැම අල තීරුවකම දැවටෙන විදිහට මේ බෑග් එක චුට්ටක් හොල්ල ගන්න ඕන. ඉතින් මතක තියාගන්න ඕන අල කෑලි කැඩෙන්නේ නැති වෙන විදිහට මේ වැඩේ කරගන්න. මේ තියෙන දැන් ඔයාලට පේනවා ඇති මේ අල තීරු වල හොඳට කෝන් ෆ්ලවර් තැවරිලා තියෙනවා. ඉතින් එහෙම තවරගත්තට පස්සේ මම දැන් මේ ටික වෙනම භාජනයකට දාලා ෆ්‍රිජ් එකේ පැය 2ක් තියන්න හදන්නේ. ඩීප් ෆ්‍රීසර් එකේ දාලා පැය 2ක් මේ ටික තියාගන්නවා. ඒ අතරතුර මම ඔයාලට පෙන්නන්නම් රසම රස චීස් සෝස් එක හදාගන්න විදිහ. මුලින්ම මේ විදිහට භාජනයක් ලිපේ තියලා සාමාන්‍ය ගින්දරේ තමයි අපි මේ සෝස් එක හදාගන්නේ. භාජනයට බටර් ග්‍රෑම් 20ක් එකතු කරගෙන බටර් ටික ඉස්සෙල්ලා හොඳින් දිය කරගන්න. දිය කරගත්ත බටර් ටිකට මම දැන් පාන් පිටි මේස හැඳි භාගයක් එකතු කරලා ආපහු හොඳින් පාන් පිටි ටික කැටි ගහෙන්නේ නැති වෙන්න බටර් එකත් එක්ක හොඳට මිශ්‍ර කරගත්තා. මේ සෝස් එක තවත් රසවත් කරගන්න මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරගන්න. ඔයාලා සැර කන්න කැමති නැතිනම් ඒක අවශ්‍ය නැහැ. ඒත් එක්කම දැන් මම ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 120ක් මේ වෙලාවේදී එකතු කරගෙන ආපහු හොඳින් කලවම් කරගන්නවා.
ඔන්න දැන් ඔයාලට පුළුවන් මේ චීස් එක රසවත් කරන ප්‍රධාන අමුද්‍රව්‍ය එකතු කරගන්න. ඒ තමයි චීස්. මම මෙතෙන්දී චෙඩර් චීස් භාවිතා කරන්නේ. ඔයාලට කැමති චීස් එකක් භාවිතා කරන්න පුළුවන්. ඒකේ ගැටලුවක් නැහැ. හැබැයි චීස් එක මේකේ හොඳට දිය වෙන්න ඕන. ඔන්න ඉතින් ඒ විදිහට මම චීස් සෝස් එක හදාගෙන ඉවරයි. ඔයාලට රස බලලා ලුණු මදි නම් චුට්ටක් එකතු කරගන්න පුළුවන් අන්තිමේදී. ඔන්න එහෙනම් දැන් ඔයාලට තියෙන්නේ අපි හදාගත්ත ෆ්‍රයිස් ටික ගැඹුරු තෙලේ බැදගන්න. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ තමයි අපි ෆ්‍රයිස් ටික එකතු කරගන්නේ. ඉතින් මද ගින්නේ තමයි මේ ටික බැදගන්නේ. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. දැන් අපි මේක මුලින් තම්බ ගත්ත නැල ටික ඒ හින්දා ගොඩ වෙලා මේක බැද ගන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලන්ට බදිද්දි චුට්ටක් තේරෙයි. හැන්දට දැනෙනවා ක්‍රිස්පි ගතිය. ඒ විතරක් නෙමෙයි පාට චුට්ටක් ලා දුඹුරු පාට වගේ වීගෙන එනකොට ඔයාලට පුළුවන් මේ ටික ලිපෙන් ඉවත් කරගන්න. ඔන්න ඉතින් දැන් අපි අපේ ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ටික හදාගෙන ඉවරයි. ඉතින් මේකේ රස බලන්නත් ඕන උණු උණුවෙන්මයි. ඉතින් මේ ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ගොඩාක් හොඳට ගැලපෙනවා චීස් සෝස් එකත් එක්ක කනකොට. මතක ඇතුව චීස් සෝස් එකත් ඔයාලා හදාගන්න. ඒ විතරක් නෙමෙයි ඔයාලා මේකට කැමති චීස් සෝස් එකට අකමැති අය ඉන්නවා නම් ඔයාලට පුළුවන් අල ටික බැදගත්ත ගමන් ඒක උඩට ලුණු චුට්ටක් මිරිස් කුඩු චුට්ටක් එකතු කරලා ඒ විදිහට මේක කැමට ගන්නත් පුළුවන්. හොඳයි එහෙනම් මේ විදිහේ තවත් රසවත් වීඩියෝ එකක් කරන් මම ඉදිරියේදීත් එන්නම් ඔයාලා හම්බෙන්න. මතක ඇතුව මගේ channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට සුබ දවසක්.